කොහොකෝ කොන්න අම්මාගේ ආදරණීය රසමැදුරට මගේ ආදරණීය යහළු විහෙලියන් හැමෝම ආයුබෝවන් කියලා ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම ලෝකවාසී සියලුම දෙනාට සාමය සතුට නිදුක් නිරෝගී බව පිරි වාසනාවන්ත නත්තල් සමයකුත් සුබම සුබ අලුත් අවුරුද්දකුත් උදා වෙන්න කියලා හදවතින්ම ආශිර්වාද කරනවා. ඕන්න අද නම් ගොඩාක් දේවල් කතා කරන්න අවශ්‍ය නැහැ. නත්තල් සමයට ගැලපෙන ක්‍රිස්මස් කුකීස් එකක් ගෙදර තියෙන බඩු වලින් පහසුවෙන්ම හදාගන්නේ කොහොමද කියලා අද අපි බලමු. මම මේ ක්‍රිස්මස් කුකීස් එක හදාගන්න මොනවද සූදානම් කරගත්තේ, කොහොමද ඒක හදාගත්තේ කියලා දැන් අපි බලමු. මට මේක හදාගන්න ඕන උනේ බොහෝම සීමිත බඩු ටිකක්. මම මෙතන සූදානම් කරගෙන තියෙනවා පාන් පිටි කප් 1/2, ඒ කප් එකෙන්ම සීනි කප් 1ක්, කාම රොෂ්ණත්වයේ තියලා සූදානම් කරගත්ත බටර් වලින් බටර් කප් භාගයක්, බිත්තරයක්, වැනිලා තේ හැඳි භාගයක්. ඒ වගේම ඔයාලා කැමති නම් ඔයාලට පුළුවන් මේකට ලුණු ස්වල්පයකුත් එකතු කරගන්න, අත්‍යවශ්‍ය නැහැ. ඊට අමතරව ආහාර සඳහා යොදා ගන්න කලරින් වලින් පාට වර්ග 2ක් හෝ පාට වර්ගයක් ඔයාලට මේකට සූදානම් කරගන්න පුළුවන්. මුලින්ම අපි බටර් ටික බීට් කරගන්න සුදුසු භාජනයකට එකතු කරගමු. ඔයාලට පේනව නේද? බටර් ටික ගොඩාක් හයියට නැහැ. ඒ වගේම තමා බටර් ටික දිය වෙලත් නැහැ. බටර් ටික හයියටත් නැතුව දිය වෙලා තෙල් ගතියටත් නැතුව මෙන්න මේ ආකාරයට තමයි ඔයාලා මේක සූදානම් කරගත යුත්තේ. දැන් අපි මේකට සූදානම් කරගත්ත සීනි ටික එකතු කරගමු. සීනි, බටර් මේ දෙක හොඳින් බීට් කරගන්න. මෙන්න මේ ගානට සීනි වල කැට ගතිය නැති වෙලා හොඳට ක්‍රීම් ගතියට ආවට පස්සේ අපිට පුළුවන් මේකට සූදානම් කරගත්ත වැනිලා ටික එකතු කරගන්න. ඒ වගේම ඔයාලා කැමති නම් ලුණු චූට්ටකුත් එකතු කරගන්න. ඒත් එක්කම බිත්තරෙත් අපි මේකටම එකතු කරගමු. දැන් මේ ටික නැවතත් හොඳින් බීට් කරගන්න. මෙන්න මේ ආකාරයට හොඳට ක්‍රීමි ගතියට මේක බීට් වුණාට පස්සේ අපිට පුළුවන් මේකට සූදානම් කරගෙන තිබුණු පාන් පිටි ටික කොටස් දෙකක් වශයෙන් එකතු කරගන්න. පළමු කොටස, ඒ කියන්නේ භාගයක් විතර මේකට එකතු කරගෙන මේ විදිහට හොඳට බීට් කරගන්න. ඊට පස්සේ ඉතුරු භාගෙත් මේකට එකතු කරගන්න. දැන් මේ සියල්ලම නැවත වතාවක් හොඳින් බීට් කරගන්න. වටේට ඉසිරිලා තියෙන පිටි ටිකත් මැදට එකතු කරගෙන හොඳට මේක බීට් කරගන්න. විනාඩි 2ක් විතර හොඳට බීට් කරගත්ත මේ මිශ්‍රණය මේ විදිහට ට්‍රේ එකකට පොලිතීන් එකක් එලලා ඒක උඩට දාගමු. ඔයාලට ලන්ච් සීට් එකක් වුණත් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. බලන්නකෝ, හරිම සොෆ්ට්. අතේ පොඩ්ඩක්වත් ඇලෙන්නේ නැහැ. ඔයාලා මේ විදිහට සූදානම් කරගත්ත මේ පිටිගුලිය ඔයාලා තෝරගත්ත පාට අනුව අවශ්‍ය ප්‍රමාණයට කොටස් කරගන්න. මම මේක මේ විදිහට කොටස් දෙකකට වෙන් කරගත්තා. එක කොටසක් ටිකක් වැඩිපුර හිටින විදිහට, අනිත් කොටස ටිකක් පුංචිවට. මම මේ සඳහා පාට වර්ග දෙකක් සූදානම් කරගෙන තියෙන නිසා ටිකක් වැඩිපුර තියෙන කොටස දෙකට බෙදලා පාට වර්ග දෙක සඳහා අනිත් කොටස පාට වර්ග නැතිව තුනී කරගන්න සූදානම් කරගෙන තියෙන්නේ. මුලින්ම අපි පාට වර්ග යොදන කොටස් ටික මේ විදිහට පාට ටික කවලම් කරලා තුනී කරලා සූදානම් කරගමු. ඕන්න මම රතු පාට මිශ්‍ර කරගෙන හදාගත්ත පිටිගුලිය දැන් ලෑස්ති. අපිට පුළුවන් දැන් පාර්ච්මන්ට් පේපර් එකක් මේ විදිහට පිටිගුලියට උඩින් තියලා රෝලින් පින් එකෙන් තුනී කරගන්න. හැම වෙලාවෙම මතක තියාගන්න මේ ආකාරයට පිටිගුලිය තුනී කරනකොට කඩතුළු නැතිව ලස්සනට හැඩයකට මේක තුනී කරගන්න. දැන් බලන්නකෝ කොහොමද කියලා.
මේ විදියට තුනී කරගත්ත මේ පිටිගුලිය විනාඩි 20ක් පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ තියාගන්න අවශ්‍යයි. මේක අපිට මේ විදිහටම පිගානකට දාලා ෆ්‍රිජ් එකෙන් තියාගන්න පුළුවන්. ඕන්න මම කොළ පාට එක් කරගත්ත පිටිගුලියත් අර ආකාරයටම හොඳට පාට ටික මිශ්‍ර කරලා හදාගත්තා. දැන් අපි මේ කොළ පාට පිටිගුලියත් අර ආකාරයටම පාච්මන්ට් පේපර් එකක් දාලා තුනී කරගමු. අපි පාට තුනෙන්ම සූදානම් කරගත්ත මේ පිටිගුලි ටික තුනී කරනකොට මතක තියාගන්න තුනම එකම හැඩයක් විදියට එන විදියට තුනී කරගන්න. මේකත් අර විදිහටම පිගානකට දාලා විනාඩි 20ක් පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ තියාගමු. දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ පාට එකතු කරගත්ත නැති පිටිගුලිය අර ආකාරයටම තුනී කරගන්න. ඕන්න දැන් අපි මේ පිටිගුලියත් අර විදිහටම ෆ්‍රිජ් එකට දාගමු. ඔයාලට පේනව නේද? පාට තුනින්ම තුනී කරගත්ත පිටිගුලි තුන එක සමාන විදිහට තුනී කරගෙන තියෙනවා. මේ විදිහට එක සමාන විදිහට අපිට තුනී කරගන්න බැරි වුණොත් අපි මේක රෝල් කරන වෙලාවට කඩතොළු හිටින්න ඉඩ තියෙනවා. සමහර තැන්වලට සමහර පාට එන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි අපි මේ තුනී කරගන්න පිටි ටික ඝනකමින් එක සමාන විදිහට තුනම තුනී කරගත්තාම අපිට අපි හදාගන්න බිස්කට් එකේ ලස්සන තවත් වැඩි කරගන්න පුළුවන්. දැන් අපි තුනී කරගත්ත මේ පිටි ටික තට්ටු 3කට එක උඩ එක තියාගමු. මෙතනදී ඔයාලට කැමති ආකාරයකට පාට ගැලපීම කරගන්න පුළුවන්. මම මුලින්ම කිසිදු වර්ණයක් එකතු කරගත්ත නැති පිටිගුලිය යටටමත් ඊළඟට රතු පාටත් ඊළඟට කොළ පාටත් එන විදිහට තමයි මේක තෝරගත්තේ. මෙන්න මේ ආකාරයට පරිස්සමට තුනී කරගත්ත පිටි කොටස් ටික එක උඩ එක හරියටම හිටින විදිහට තියාගන්න. දැන් ඔයාලට පැහැදිලිවම පේනවා ඇති මම තුනී කරලා තියෙන කොටස් තුනම එක සමාන විදිහට තියෙනවා. දැන් මෙන්න මේ ආකාරයට පොලිතීන් එක උඩට ඔසවලා පිටි තට්ටු තුනම රෝලක් හිටින විදිහට රෝල් කරගන්න. ඔයාලා මේක මේ විදිහට රෝල් කරනකොට මතක තියාගන්න උඩ කොටසත් යට කොටසත් සමානව හිටින විදිහට සමාන්තරව මේක අල්ලගෙන රෝල් කරන්න. මොකද නැතිනම් බිස්කට් ටික කපනකොට සමහර බිස්කට් පුංචි වෙන්නත් සමහර බිස්කට් ලොකු වෙන්නත් ඉඩ තියෙනවා. පේනව නේද? ලස්සන සෑන්ඩ්විච් එකක් වගේ නේද? තවත් පුංචි දෙයක් මේ බිස්කට් එකේ වටේ සරස ගන්න මම sugar decoration ටිකකුත් සෝදානම් කරගත්තා. බලන්නකෝ කොහොමද අපි මේක sugar decoration එක සරසගන්නේ කියලා. ඔන්න අපි වටේටම ලස්සනට මේ ටික තවර ගත්තා. දැන් අපි මේක පොලිතීන් ආවරණයකින් ආවරණය කරලා ෆ්‍රිජ් එකේ පැය 3ක් තියන්න ඕන. දැන් අපි මේක ෆ්‍රිජ් එකට දාගමු. ඕන්න පැය 3ක් ගත වුණා. දැන් අපි බලමු අපේ මේ කුකීස් මිශ්‍රණය කොහොමද කියලා. මුලින්ම මේ විදිහට පොලිතීන් එක ඉවත් කරගන්න. මේ විදිහට අල්ලනකොට ඔයාලගේ අතට දැනෙනවා බිස්කට් එකක් විදිහට අපිට කපා ගන්න පුළුවන්ද බැරිද කියලා. මොකද මුලින් තිබුණු තත්ත්වෙත් එක්ක පැය 3කට පස්සේ මේක හොඳට හයි වෙලයි තියෙන්නේ. ඔයාලා මතක තියාගන්න මේක කපන්න ගන්න කලින් සෙල්සියස් අංශක 180ට oven එක ප්‍රීහීට් වෙන්න දාගන්න. එහෙම ඔයාලා හදාගත්ත මිශ්‍රණය හොඳට කපන්න තරම් හයි වෙලා නැතිනම් තවත් පැය භාගයක් පැයක් විතර ෆ්‍රිජ් එකේ තියාගන්න උනත් පුළුවන්. ඕන්න දැන් අපිට පුළුවන් අපිට අවශ්‍ය ප්‍රමාණයට බිස්කට් එකක ආකාරයට මේක කෑලි වලට කපා ගන්න. බලන්නකෝ ලස්සනයි නේද? සෝදානම් කරගෙන තියෙන පාට ටික ලස්සනට ගැලපෙනවා. දැන් අපි මේ බිස්කට් ටික පාච්මන්ට් පේපර් එකක් එලලා
oven එකට දාන්න සූදානම් කරගත්ත තැටියකට අතුරගමු. හොඳට මතක තියාගන්න මේක බේක් වෙන්න අවශ්‍ය වෙන්නේ විනාඩි 8ත් 10ත් අතර කාලයක් පමණයි. අපි දැන් මේ ට්‍රේ එක oven එකට දාගමු. මේ තියෙන්නේ විනාඩි 8ක් ගත වුණාට පස්සේ මගේ බිස්කට් ටික. දැන් මම oven එක ඕෆ් කරලා තවත් විනාඩියක් විතර oven එක වහලා තිබ්බා. ඕන්න අපි බිස්කට් ටික හදාගෙන ඉවරයි. ඉතින් දැන් මගේ යාළුවන්ටත් පුළුවන් මේ නත්තල් අලුත් අවුරුදු සමයේ මේ වගේ රසම රස බිස්කට් එකක් හදලා ගෙදර පවුලේ අයත් එක්ක රස බෙදා ගන්න. ඔයාලට මගේ මේ වීඩියෝ එකෙන් පුංචි හෝ ප්‍රයෝජනයක් ලැබුණා නම් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් කෝකෝ කොන් අම්මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න. අපි තවත් මේ වගේ අලුත් රසබර වීඩියෝ එකක් සමගින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා හැමෝටම සාමය සතුට පිරුණු සුබම සුබ නත්තලක් වේවා.